අපි දැන් බලමු සිංගල් TV එකේ කොහොමද ඩෙමෝ වීඩියෝ එක ප්ලේ කරන්න කියලා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඩෙමෝ සිංගල් TV එකේ ඩෑෂ්බෝඩ් එක සිලෙක්ට් කරගන්න. ඩෑෂ්බෝඩ් එක සිලෙක්ට් කරාට පස්සේ එතන තියෙනවා all settings කියන ඔප්ෂන් එක. All settings එකට ගියාට පස්සෙත් ඔයගොල්ලන්ට මේ ඔප්ෂන්ස් කිහිපයක් දීලා තියෙනවා. ඒකේ සිස්ටම් කියන එක තමයි අපි සිලෙක්ට් කරගන්න ඕනේ. මේ about කියන එක ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න. About එක සිලෙක්ට් කරාට පස්සේ එතන තියෙනවා environment කියන ඔප්ෂන් එකක් දීලා ඒ environment කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් home, ඊට අමතරව shop කියලා මෝඩ්ස් දෙකක් තියෙනවා. දැන් TV එක තියෙන්නේ home mode එකේ. එතකොට ඔයගොල්ලන්ට වීඩියෝස් ප්ලේ කරන්න බැහැ. ඔයගොල්ලන්ට වීඩියෝස් ටික ප්ලේ කරන්න ඕනේ නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒක shop mode එකට මාරු කරගන්න. හරි, දැන් ෂොප් මෝඩ් එකෙන්, ෂොප් මෝඩ් එකට අපි මේක මාරු කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයිත් හෝම් බටන් එකෙන් TV එකේ මෙනු එකට ගිහිල්ලා සෙටින්ග්ස් වලට යන්න. සෙටින්ග්ස් වලට ගියාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට තියෙනවා ඉන්පුට්ස් කියලා ඔප්ෂන් එකක්. ඒ ඉන්පුට්ස් වලට ගිහින් මේකේ HDMI 1 කියන එක සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටික වෙලාවක් ඇතුළත අපේ TV එකේ තියෙන ඉන්බිල්ට් වීඩියෝස් ටික ප්ලේ වෙන්න පටන් ගන්න එක..